කැලණිය විද්‍යාලංකාර පුදබිම වෙත ඊයේ පැමිණි ජනාධිපතිතුමා එහි ධාතු මන්දිරය වැඳ පුදාගත්තා. පූජ්‍ය වැලමිටියාවේ කුසලධම්ම හිමියන් පැවසුවේ ආධ්‍යාත්මික භූමියක් වූ විද්‍යාලංකාර පුදබිමට ජනාධිපතිතුමාගේ පැමිණීම මහත් ගෞරවයක් බවයි. අනතුරුව ජනාධිපතිතුමා පූජ්‍ය වැලමිටියාවේ කුසලධම්ම නාහිමියන් සහ සබරගමුව විශ්වවිද්‍යාලයේ කුලපති මහාචාර්ය පූජ්‍ය කුඹුරුගමුවේ වජිර හිමියන් බැහැදක ආශිර්වාද ලබා ගත්තා. ජනාධිපතිතුමා ඓතිහාසික කැලණිය රජමහා විහාරස්ථානයට පැමිණියේ ඉන් අනතුරුවයි. එහිදී ආගමික වතාවත්වල නිරත වීමෙන් පසු විහාරාධිපති පූජ්‍ය කොල්ලුපිටියේ මහින්ද සංඝරක්කිත නායක හිමියන් සහ පූජ්‍ය බෙංගමුවේ නාලකයන ස්වාමින් වහන්සේ ප්‍රමුඛ සංඝරත්නය ජයපිරිත් සජ්ජායනා කර ජනාධිපතිතුමාට ආශිර්වාද කළා. ජනාධිපතිතුමාගේ ඉදිරි කටයුතු සාර්ථක කර ගැනීමට මහා සංඝරත්නයේ ආශිර්වාදය නිරන්තරයෙන් හිමිවන බවයි උන්වහන්සේ ප්‍රකාශ කළේ. මැති ඇමතිවරුන් කිහිප දෙනෙකුද මෙම අවස්ථාවට එක්ව සිටියා.